ශ්‍රී ලංකාවේ ප්‍රථම වරට විශේෂ අවස්ථා ඇති දරුවන් වෙනුවෙන් ඔන්ලයින් තාක්ෂණය ඔස්සේ වැඩසටහන් සංවිධානය කර ඇත. එම වැඩසටහන තුළින් අධ්‍යාපන, ශාරීරික සෝදා, නැටුම්, මනස වර්ධනය වන ක්‍රියාකාරකම් ඉදිරියට කිරීමට බලාපොරොත්තු වෙමු. ඒ සඳහා පහත දක්වා ඇති ලින්ක් එකට ඔබගේ අයදුම් පත්‍රය තොරතුරු අප වෙත ලබා දෙන්න. COVID-19 විවසනය නිසා මෙම විශේෂ අවස්ථා දරුවන්ට ගෙදරදීම උගන්වන්න සඳහා මාත් සමග විශේෂ අවස්ථා පුහුණුලත් ගුරුවරු හා පුහුණුකරුවෝද මේ සමග සම්බන්ධ වී වැඩමුළුවට සහභාගී වීමට උදව් කරමු. අපි දුරකථනය සම්බන්ධ වී 0.7 2 174 172 හෝ 0.77 8 930 818ට අමතන්න. ස්තුතියි.